ආයුබෝවන් සියලුම දෙනා. තාක්ෂණ වේදේ න්‍යායාත්මක හා ප්‍රායෝගික දැනුම උභයත අරගෙන එන YouTube වීඩියෝ පාඩම් මාලාවේ තවත් පාඩමක් සමගින් අදත් අපි ඔබ හමුවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද විශේෂයෙන් අපි ඔබත් එක්ක දැනුම් බෙදා ගන්න බලාපොරොත්තු වෙන්නේ 2021 වර්ෂයේ අප්‍රස උසස් පෙළ ඉංජිනේරු තාක්ෂණ වේදේ ප්‍රායෝගික පරීක්ෂණ යටතේ විදුලිය ශාස්ත්‍රයේ දෙවැනි ප්‍රායෝගික පරීක්ෂණයට අදාළව ලකුණු ලබා දීමේ පටිපාටිය විශ්ලේෂණය කරන්න. ඉතින් විශේෂයෙන් අපිත් එක්ක ඔබ එකතු වෙලා ඉඳන් අපි කලින් වීඩියෝ එක ඉදිරිපත් කළා. ඒ ප්‍රායෝගික පරීක්ෂණයට අදාළව ඒ ගැටලුව කොහොමද විශ්ලේෂණය කරගන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ මේ ගැටලුවට අදාළව ලකුණු ලබා දීමේ පටිපාටිය කොහොමද ක්‍රියාත්මක වුණේ, ඒ කොටස් වලට කොහොමද ලකුණු බර තියලා තිබුණේ කියලා ඔබත් සමග දැනුම බෙදා ගන්න. ඉතින් විශේෂයෙන් ඉංජිනේරු තාක්ෂණ වේදයේ හදාරන සියලුම දුවදරුවන්ට මේක ඉතාම වැදගත් වෙයි. මොකද හේතුව ප්‍රායෝගික පරීක්ෂණයකට ඒ න්‍යායාත්මක දැනුම අත්‍යවශ්‍යයි, ප්‍රායෝගික දැනුම ඔබට අත්‍යවශ්‍යයි. ඊට අමතරව ඒ සඳහා ලකුණු බෙදී යන විදිය දැනුවත් වෙලා ඉන්නකොට ඔබට ඒ ලකුණු ලබා ගන්න, ග්‍රහණය කරගන්න, ඔබට ඒ ලකුණු එකතු කරගන්න ඉතාම පහසුයි. ඉතින් එහෙමනම් අපි බලමු මේ විදුලිය ශාස්ත්‍රයේ දෙවෙනි ප්‍රායෝගික පරීක්ෂණයට අදාළව ලකුණු ලබා දීම කොහොමද ක්‍රියාත්මක වුණේ කියලා. ආරම්භයේදී මම කිව්වා 2021 වර්ෂයේ විදුලිය ශාස්ත්‍රයේ දෙවෙනි ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ ලකුණු ලබා දීමේ පටිපාටිය අපි විශ්ලේෂණය කරන්නයි සූදානම් වෙන්නේ. එතකොට මේ දෙවෙනි ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ ඔන්න ඔබට දකින්න පුළුවන් මේ ලබා දීලා තියෙන ගැටලුව විදුලි පහන් පරිපථ ස්ථාපනයක් ගැන තමයි ගැටලුව තිබුණේ. අපි ගැටලුව ආපහු සැරයක් මතක් කරගෙන බලමු ඊට අදාළව ලකුණු වෙන් වෙන්නේ කොහොමද කියලා. එතකොට ගැටලුව අපි සමීපව බැලුවොත් ගැටලුව අපි සමීපව බැලුවොත් විදුලි පහන් පරිපථ ස්ථාපනයක් තිබුණේ. අපිට කියනවා P3 හා P4 ස්ථානවල විදුලි පහන් දෙකක් ස්ථාපනය කිරීමට යෝජිතයිලු. P3 සහ P4 කියන ස්ථානවල විදුලි පහන් දෙකක් ස්ථාපනය කරනවාලු. P1 ස්ථානයේ සවිකරනු ලබන වහරුව ක්‍රියාත්මක කර ඇති විට මෙන්න මේ P1 කියන ස්ථානයේ වහරුවක් තියෙනවලු. ඒක ක්‍රියාත්මක කළොත් විතරයිලු මෙතනට විදුලිය ලැබෙන්නේ. ක්‍රියාත්මක කර ඇති විට P2 ස්ථානයේ ස්ථාපනය කරනු ලබන වහරුවක් මගින් අවශ්‍යතාවය අනුව P3 හා P4 ස්ථානවල ස්ථාපිත විදුලි පහන් අතරින් එකක් පමණක් දැල්වීමට හැකි විය යුතුය. මේ P1 කියන ස්ථානයේ වහරුවක් තියෙනවලු, P2 කියන ස්ථානයේත් වහරුවක් තියෙනවලු. වහරු දෙකයි තියෙන්නේ පරිපථය සඳහා. P1 කියන ස්ථානයේ වහරුව ඔන් කළොත්ලු P2 කියන ස්ථානයේ තියෙන වහරුවට විදුලිය ලැබෙන්නේ. ඒ කියන්නේ මෙයා හරහා තමයි විදුලිය සම්බන්ධ වීම, විසන්ධි වීම කියන කාරණේ සිද්ධ වෙන්නේ. එතකොට එයා ඔන් කළාට පස්සේ ලැබෙන විදුලිය මේ P2 හරහා P2 ස්විච් තියෙන වහරුව හරහා P3 සහ P4 කියන ස්ථානවල තියෙන විදුලි පහන් වලට ගලාගෙන යන්න ඕනි. ගලාගෙන යන්නේ කොහොමද? අවශ්‍යතාවය අනුව P3 හෝ P4 කියන එකේනා ඔන් කරගන්න පුළුවන් වෙන්න ඕනි. එතකොට P3 හා P4 ස්ථානවල ස්ථාපිත විදුලි පහන් අතරින් එකක් පමණක් දැල්වීමට හැකි විය යුතුයි. එක්කෝ දැල් වෙන්නේ P3 දැල් වෙනකොට P4 නිවිලා, P4 දැල් වෙනකොට P3 නිවිලා. එකවර දැල්විය හැක්කේ P3 හෝ P4 පහන් වලින් එක් පහනක් පමණි. එතකොට අනිවාර්යෙන් P1 කියන ස්ථානයේ තියෙන වහරුව ක්‍රියාත්මක කළාම P2 කියන ස්ථානයේ තියෙන වහරුව මගින් P3 හෝ P4 එකවරකදී දල්වන්න පුළුවන් වෙන්න ඕනි. P3 දැල්ලා ගත්තා නම් එකවරකදී මේ P2 කියන ස්ථානයේ තියෙන වහරුව අනිත් අවස්ථාවට ක්‍රියාත්මක කළාම P4 දැල් වෙන්න ඕනි. මෙම අවශ්‍යතාවයට ගැලපෙන පරිපථය
ස්ථාපනය කිරීමට අවශ්‍ය නිවැරදි උපාංග හා යොත් තෝරා ගන්න. පරිපථය බෙදා හැරීමේ පූර්වෙන් ආරම්භ වේ. පරිපථය නිවැරදි ලෙස ස්ථාපනය කිරීමට අවශ්‍ය පරිදි ඇටෝමේ ස්ථාපනය කර ඇති නායිනී තුල යොත් අදින්න. උපාංගවලට යොත් සවි කිරීම අවශ්‍ය නොවේ. තෝරාගත් වහරු නිවැරදි ස්ථානවල තැබීම ප්‍රමාණවත් වේ. මේ ස්ථාන දෙකේ විදුලි පහන් දෙකක් තියෙනවා. මේ ස්ථාන දෙකේ වහරු දෙකක් තියෙනවා. එතකොට අපිට ආරම්භයේදීම කිව්වා මේක විදුලි පහන් පරිපථයක් තමයි ස්ථාපනය කරන්න තියෙන්නේ. එතකොට අනිවාර්යෙන් අපි දැනගන්න ඕනි න්‍යායාත්මකව අපි ඉගෙනගෙන තියෙනවා විදුලි පහන් පරිපථයක් නම් අනිවාර්යෙන් ඇම්පියර් 6 උපපරිපථයක්. ඇම්පියර් 6 සිඟිති පරිපථ බෙදිනයක් කරා සැපයුම ලැබෙන්න ඕනි. ඇම්පියර් 6 උපපරිපථයක් තමයි මේ ස්ථාපනය කරන්න තියෙන්නේ. එක උපපරිපථයයි. මොකද හේතුව විදුලි පහන් දෙකයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒක නිසා විදුලි ඉංජිනේරු ආයතනයේ රෙගුලාසි අනුව මේ ගැටලුව කියනකොටම අපිට මතක් වෙන්න ඕනි මේකේ ක්‍රියාත්මක වෙන්නේ එක උපපරිපථයයි. එතකොට ඇම්පියර් 6 උපපරිපථයක් අනිවාර්යෙන් විදුලි රැහැන වර්ග මිලිමීටර් 1 න්‍යායාත්මක දැනුමෙන් තමයි ඔන්න ඒ ටික අපි තෝරා ගන්න. වර්ග මිලිමීටර් 1 ඒ කියන්නේ එක ඇලේරක් 1.13 මිලිමීටර් රැහැන් තමයි තෝරන්න ඕනි. විදුලි පහන් පරිපථයන් නම් අනිවාර්යෙන් දුවේ පුතේ අපි දන්නවා සජීවී සහ උදාසීන රැහැන් පමණයි අපි භාවිතා කරන්න ඕනි. ඔන්න කරුණු ගොඩක් අපි හොයාගන්න. ගැටලුව කියනකොට. ඊට පස්සේ මේක කියනවා මේ පරිපථයේ වහරු දෙකක් තියෙනවලු. P1 ස්ථානයේ තියෙන වහරුව ක්‍රියාත්මක කළොත් විතරයිලු P2 කියන ස්ථානයේ තියෙන වහරුව මගින් මේ P3 හෝ P4 දල්වන්න පුළුවන්. එතකොට ඔබට පේනවා මේ P1 කාර්යය තමයි P1 කියන ස්ථානයේ තියෙන වහරුවේ කාර්යය තමයි මොකද්ද? මේ පරිපථයට විදුලිය සම්බන්ධ කිරීම හෝ විසන්ධි කිරීම. එතකොට අවස්ථා දෙකයි තියෙන්නේ. එක ඔන් කරනවා නැත්නම් ඕෆ් කරනවා. එතකොට අනිවාර්යෙන් අපිට මේ P1 කියන ස්ථානයට තෝරන්න වෙන්නේ තනිමම වහරුවක්. one way one gan switch එක. ඊට පස්සේ P2 කියන ස්ථානයේ තියෙනවලු වහරුවක්. ඒ වහරුව මගින් එක්ක P3 දල්වන්න පුළුවන් වෙන්න ඕනලු නැත්නම් P4 දල්වන්න ඕනලු. විදුලි පහන් දෙකක් එක වහරුවකින් අවශ්‍යතාවය අනුව මොකද කරන්නේ? එකක් ඔන් කරනවා අනික ඕෆ් කරනවා. එහෙනම් අනිවාර්යෙන් අපිට මෙතනට පාවිච්චි කරන්න වෙන්නේ දෙමන් වහරුවක්. two way switch එක. පැහැදිලි නේද? එතකොට අපිට අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනි එතනට two way switch එකක්. එහෙනම් P1 කියන ස්ථානයේ අපි තෝරන්න ඕනි one way one gan switch එකක්. P2 කියන ස්ථානයට තෝරන්න ඕනි two way one gan switch එකක්. one way switch එකයි two way switch එකයි තමයි අපි තෝරගන්න ඕනේ. ওই විදිහට තෝරගත්තාම අපිට විදුලි රැහැන්න ඕනි. අපි කලින් ගැටලුව විශ්ලේෂණයේදී මේ ගැටලුව විශ්ලේෂණයට අදාළව අපි කරපු වීඩියෝ එක ඔබට මතක නම් සජීවී රැහැන් අපිට කොටස් 4ක් ඕනි වෙනවා. උදාසීන රැහැන් කොටස් 2ක් ඕනි වෙනවා. ඒ ටික තමයි අපි මේ නායිනී තුල ස්ථාපනය කරන්න ඕනි. එහෙමනම් ඔන්න ගැටලුව ආපහු සැරයක් ඔන්න මතක් කරලා දුන්නා ඔබට. ඊගාවට අපි බලමු මේ ගැටලුවට අදාළව කොහොමද ලකුණු ලබා දීමේ පටිපාටිය සකස් වෙලා තිබුණේ කියලා. හොඳයි. ඔන්න ලකුණු ලබා දීමේ පටිපාටිය ඇගීම් පත්‍රිකාව විදුලි තාක්ෂණ වේදය පරීක්ෂණය විදුලි පහන් පරිපථ ස්ථාපනය කිරීම EL 2. එතකොට ඔබ අනිවාර්යෙන් දන්නවා මේ වෙන් කළ ලකුණ බෙදී යන ආකාරය සඳහන් කර නොමැති අවස්ථාවල වෙන් කර ලකුණ හෝ ශූන්‍ය පමණක් ලබා දෙන්න. අනිවාර්යෙන් මේ අණු කොටස් වලට අදාළ ලකුණ බෙදලා නැත්නම් එක්කෝ ඒ નિયમિત ලකුණම ඔබට ලැබෙනවා. එහෙම නැත්නම් බිඳුව තමයි ලැබෙන්නේ. අපිත් එක්ක එකතු වෙලා ඉන්න හින්දා ඔබ දන්නවා. දැන් අපි පෙර වර්ෂ කීපයකම ප්‍රායෝගික පරීක්ෂණ විශේෂයෙන් විදුලිය සහ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ ප්‍රායෝගික පරීක්ෂණ වලට අදාළව මේ වගේ වීඩියෝ පාඩම් මාලාවන් ගණනාවක් කරලා තියෙනවා. ඉතින් ඒව නරඹුවා නම් ඔබ දන්නවා. අනිවාර්යෙන් මේ වගේ ලකුණු ලබා දීමේදී මේ විදුලිය සහ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේදී මේක විශේෂයෙන් දැනුවත් කරලා තියෙනවා. අනිකුත් ක්ෂේත්‍රවලත් මේ විදිහටම තමයි ලකුණු ලබා දෙන්නේ. හරි. බලමු එතකොට ලකුණු ලබා දීම කොහොමද ක්‍රියාත්මක වුනේ කියලා. පළවෙනි පියවර
දී ඇති අවශ්‍යතාවයට ගැලපෙන පරිපථය නිර්මාණය කිරීමට අවශ්‍ය නිවැරදි උපාංග තෝරා ගැනීම. ඔන්න උපාංග තෝරා ගැනීමට අදාළව අපි බලමු මේ EL2 කියන ප්‍රායෝගික පරීක්ෂණයට ලකුණු කීයක් ලැබුණාද? නිවැරදි යොත් තෝරා ගැනීම 1.1.13 ඔබට මතකයි? ඔන්න මම මතක් කළා ප්‍රශ්න විශ්ලේෂණය කරනකොටම වර්ග මිලිමීටර 1 එහෙම නැත්නම් 1.1.13 විදුලි රැහැන් තමයි අපි තෝරන්න ඕනි. සජීවී රැහැන් වලට ලකුණු 10ක් දෙනවා. සජීවී රැහැන් කොටස් 4ක් ඔබට මතකයි තිබුණා. සජීවී රැහැන් තෝරා ගන්නවට ලකුණු 10යි. ඒ කියන්නේ ඉන්සුලේෂන් එක දුඹුරු, අභ්‍යන්තර පරිවර්ණයේ දුඹුරු වර්ණයෙන් තියෙන වයර් 4ක් තෝරා ගන්නවට ලකුණු 10යි. උදාසීන රැහැන් අභ්‍යන්තර පරිවර්ණය නිල් වර්ණයෙන් තියෙන රැහැන් දෙකක් තෝරා ගන්නවට ලකුණු 10යි. ඔක්කොම ලකුණු කීයද? ලකුණු 20ක් ලැබෙනවා නිවැරදි යොත් තෝරා ගැනීමට. ඊට පස්සේ නිවැරදි වහරු තෝරා ගැනීම. P1 සහ P2 කියන ස්ථානවල P1 කියන ස්ථානයට මම කිව්වා තනිමං වහරුවක් අවශ්‍යයි. P2 කියන ස්ථානයට දෙමං වහරුවක් අවශ්‍යයි. නිවැරදි වහරු තෝරා ගැනීම වෝල්ට් 230 ඇම්පියර් 5 තනිමං වහරු එකක් තෝරා ගන්නවට P1 කියන ස්ථානයට ලකුණු 10යි. වෝල්ට් 230 ඇම්පියර් 5 දෙමං වහරුවක් තෝරා ගන්නවට P2 කියන ස්ථානයට ලකුණු 10යි. ලකුණු 20ක්. එතකොට පරිපථයේ රැහැන් ස්ථාපනය කරන්න අදාළ රැහැන් ටික සහ උපාංග ටික තෝරා ගන්නවට ඔබට පේනවා ලකුණු 20යි. මේ වෙනකොට ඔබ ලකුණු 40ක් උපයාගෙන ඔන්න අවසానයි. එතකොට ඔන්න දැන් අපි උපාංග ටික තෝරාගත්තා, රැහැන් ටික තෝරාගත්තා. ඊගාවට අපි බලමු නිවැරදිව රැහැන් ස්ථාපනයේට ලකුණු කීයක් ලබා දීලා තියෙනවද කියලා. පියවර 2 ලකුණු ලබා දීමේ දෙවෙනි පියවර පරිපථයේ නිවැරදි ලෙස ස්ථාපනයේට නායිනිය තුල නිවැරදි ලෙස යොත් ඇදීම. ඔන්න ඔබට පේනවා අර ආකෘතික පුවරුවට අදාළව රැහැන් ස්ථාපනයේට අදාළ මේ ලයින් ඩයග්‍රෑම් එක ඔබට ඔන්න මෙතන දීලා තියෙනවා අපිට නිරීක්ෂකවරුන්ට බෙදා හැරීමේ පුවරුවෙන් තමයි ආරම්භ වෙන්නේ. එතකොට ඔබට මතකයි නම් කලින් වීඩියෝ එකේදී අපි මේ සියල්ලම මේ රැහැන් ස්ථාපනය වෙන ආකාරය මේ විදිහටම ඔබට ඇඳලා දැක්වුවා. එතකොට බෙදා හැරීමේ පුවරුවේ ඇම්පියර් 6 MCB එක හරහා එන සජීවී රැහැන මේ P1 කියන ස්ථානයේ තියෙන තනිමං වහරුවට එනවා. එතකොට එතනට සජීවී රැහැන් කොටස් 1යි. ඊට පස්සේ මේ තනිමං වහරුවේ කොමන් එකට සම්බන්ධ වෙනවා සජීවී රැහැන. එයාගේ රිටර්න් අග්‍රය යනවා P2 කියන ස්ථානයේ තියෙන දෙමං වහරුවේ කොමන් එකට. එතකොට ඔන්න සජීවී රැහැන් කොටස් දෙකක් සම්බන්ධයි. ඊට පස්සේ දෙමං වහරුවේ L1 ගේ ඉඳලා පේස් එක යනවා P3 කියන විදුලි පහනට. L2 ගේ ඉඳලා පේස් එක යනවා P4 කියන විදුලි පහනට. ඊට පස්සේ බෙදා හැරීමේ පුවරුවේ නිව්ට්‍රල් ලින්ක් එකේ ඉඳලා නිව්ට්‍රල් එක කෙලින්ම එනවා පළවෙනි විදුලි පහන, ඒ කියන්නේ P3ට. ඒකෙන් ලූප් වෙනවා දෙවෙනි විදුලි පහනට. එතකොට මේ නිව්ට්‍රල් එක සම්බන්ධතාවය අපිට වෙනස් කරන්න පුළුවන් ඕනනම් P4ට නිව්ට්‍රල් එක මුලින්ම ගිහිල්ලා ඒකෙන් P3ට ලූප් වෙන්නත් පුළුවන්. ඒ කොහොම ලූප් වුණත් ගැටලුවක් නැහැ. ඊට පස්සේ මෙතන මේ P2 කියන ස්ථානයේ තියෙන දෙමං වහරුවේ L1 L2 වලින් ඒක මාරු වෙන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. විශේෂත්වය තමයි අපිට මේ 2021 වර්ෂයේ රැහැන් ස්ථාපනය කරන්න විතරයි තිබුණේ. උපාංග වලට රැහැන් සම්බන්ධ කරන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. ඒකින්ද මෙතන සජීවී රැහැනේ ගැටලුවක් වෙන්නේ. උදාසීන රැහැන මුලින් P4ට සම්බන්ධ කරලා එතනින් P3ට ලූප් කළත් නිවැරදි ලකුණු ලබා දෙනවා. මොකද එහෙමත් පරිපථය නිවැරදි. එතකොට ඔබට පේනවා වර්ග මිලිමීටර 1 1.1.13 නිව්ට්‍රල් වයර් දෙකට නිව්ට්‍රල් වයර් කෑලි 2යි. ඒකට ලකුණු 1කට 10 ගානේ වයර් කෑලි දෙකට ලකුණු 20යි. පේස් වයර් කෑලි 1යි 2යි 3යි 4යි. පේස් වයර් කෑලි 4යි. 1කට 10 ගානේ පේස් වයර් කෑලි 4ට ලකුණු 40යි 40යි 20යි. මෙතනට ලකුණු 60ක් ලැබිලා තියෙනවා රැහැන් ස්ථාපනය කිරීම සඳහා. අර ඔන්න මම කියපු කතාව මෙතන තියෙනවා. DB සිට P3 වෙත යොදා ඇති යොත DB සිට P4ට යෙදීමද නිවැරදි වේ. එවිටද සම්පූර්ණ ලකුණ ලබා දෙන්නේ. ඒක ඔන්න අපි මතක් කළා. එතකොට උපාංග තෝරා ගැනීමේ ලකුණු 40යි,
රැහැන් ස්ථාපනය කිරීමේ ලකුණු 60යි. සම්පූර්ණ ලකුණු ඔබට ලැබෙනවා ලකුණු 100ක්. එහෙමනම් දුවේ පුතේ මං හිතන්නේ ඔබට බොහොම හොඳින් දැන් පැහැදිලි වෙන්න ඇති. 2021 වර්ෂයේ විදුලිය ශාස්ත්‍රයේ දෙවැනි ප්‍රායෝගික පරීක්ෂණයට අදාළව ලකුණු ලබා දීමේ පටිපාටිය කොහොමද ක්‍රියාත්මක වුණේ? ඒ කොටස් වලට උපාංග තෝරා ගැනීම, රැහැන් තෝරා ගැනීම, ඊට පස්සේ නිවැරදිව රැහැන් ස්ථාපනය කියන කොටස් වලට අදාළව ලකුණු ලබා දුන්නේ කොහොමද කියලා. ඉතින් මං හිතන්නේ ප්‍රායෝගික පරීක්ෂණ සඳහා බලාපොරොත්තුවෙන් ඉන්න 2022 වර්ෂය සහ ඉදිරි වර්ෂවල ඉංජිනේරු තාක්ෂණ වේදය හදාරන සියලුම දුවදරුවන්ට මේක ඉතාම වැදගත් වේවි. ලකුණු ලබා දීමේ ක්‍රමවේදය දැනගෙන ඒ ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ නිවැරදි ප්‍රායෝගික සහ න්‍යායාත්මක දැනුමත් ඔබ ලබාගෙන ප්‍රායෝගික පරීක්ෂණ සඳහා සූදානම් වෙනකොට ඔබට නිකම්ම උපරිම ලකුණක් ඉතාම අඩු කාලයකදී ලබා ගන්න පුළුවන් වේවි. ඉතින් මම හිතන්නේ ඒ අභිලාෂය තමයි අපේ බලාපොරොත්තුව මේ අධ්‍යාපන සත්කාරය හරහා. ඉතින් මේ දැනුම ඔබත් ලබා ගන්න ඔබගේ පාසලේ උපකාරක පන්තියේ ඔබේ ප්‍රදේශයේ හිත මිත්‍රාදීන්ටත් මේ දැනුම බෙදා දෙන්න කියන එක මතක් කරමින් අදට අපි ඔබෙන් සමුගෙන යනවා.